Hello friends, අද මම කතා කරන්නේ ඇප් 10ක් ගැන. ඔයාලා හිතනවා ඇති ඇප් නම් මේ Play Store එකේ හොද්දට ඔය ගොඩක් තියෙනවා කියලා හිතනවනේ. මේ වගේ ඇප් ගැන නෙමෙයි මම කතා කරන්නේ. අද මම කතා කරන්නේ ඒ කියන්නේ මික්සි, මේ කියන්නේ ඇප් ටිකක්. ඒ කියන්නේ ඔයාලට මේකෙන් සල්ලි හොයන්න පුළුවන්, ඒක සල්ලි හොයන්න පුළුවන්. ඒක තමයි ස්ටඩි. ඊට පස්සේ ඔයාගේ බිස්නස් වලට අයිඩියා අරන් ඒවා ගන්න පුළුවන්. අන්න ඒ වගේ සුපිරි ඇප් 10ක් තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. හරි. අපි බලන්න ඕන දැන් මේ කොහොමද සල්ලි හොයන්නේ, සල්ලි හම්බ කරන්නේ, ස්ටඩි වලට කොහොමද ඕනේ, බිස්නස් අයිඩියා ගන්නෙ කොහොමද, ඒ ඔක්කොම මේ වීඩියෝ තුළ ඔයාලට අපි කියලා දෙනවා. ඔයාලට මේ බලන්න තියෙන්නේ කොහොමද මේ ඇප් 10 මොනවද, ඔයාලට සජෙස්ට් විතරක් ඔයාලා ඩවුන්ලෝඩ් කරන් අනිවාර්යෙන් ඒ ඇප් 10 ගැන ස්ටඩි කරලා ඔයාලා මේ බිස්නස් කරන්න, බිස්නස් වල අයිඩියා ගන්න පුළුවන්, සල්ලි හම්බ කරන්න පුළුවන්. අන්න ඒ වගේ වැඩ ඔයාලා මෙන්න මේ වීඩියෝ එක බලලා ඔයාලා තීරණය කරලා ඔයාලට කරගන්න පුළුවන්. හරි, මේ වීඩියෝ එක බලන ගමන් ඔයා තාම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් ඕල් එක දාලා තියාගන්න. මොකද මං ගේන අලුත්ම වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න නම් බෙල් එක අනිවාර්යයෙන් ඕල් දාලා තියාගන්න ඕනෙමයි. අනිවාර්යයෙන් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාන්න. හරි, අපි දැන් යමු වීඩියෝ එකට. හරි, අපි කතා කරමු මේකේ පළවෙනි ඇප් එක. ඒක තමා මෙන්න මේ ඇප් එක. ඒකෙන් අපිට ගන්න පුළුවන් දේ තමයි අපි වැඩිපුර මේ ඉතුරු වෙලා තියෙන ඉන්ටර්නෙට් එක අපිට පුළුවන් ගොඩක් වශයෙන් ෂෙයා කරන්න. ඒ කියන්නේ අපි ඩීටා ටිකක් අපිට ඉතුරු වෙනවා අන්තිම මාසේ අන්තිම දවස් ටික අපිට ඒ ටික මේ ඉවර කරගන්න බෑ. ඒ නිසා අපි ඒ ටික අපි විකුණනවා මෙන්න මේ ඇප් එක හරහා. හරි, ඔයාලට කැමති නම් මේ ඇප් එක ගැන ලොකුම, ඒ කියන්නේ ලොකුම රිව්යු එකක් කරන්න. ඒ කියන්නේ කොහොමද මේක දැන් ඇප් ගන්නේ, ආයේ මේක විකුණගන්නේ කොහොමද, මේක ඇකවුන්ට් එක හදන්නේ කොහොමද, ඒ සියලුම විස්තර ගැන මං ඔයාලට කතා කරනවා. එක ඕනේ කියලා කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ මං ඒක ගැන ෆුල් රිව්යු එකක් ගේනවා. කොහොමද මේකෙන් ඩේටා විකුණන්නේ, මේක වැඩියෙන්ම වාසි කාටද දන්නවද? මේ දස් ගානේ පැකේජ් දාන කට්ටිය GB 30ක් හම්බ වෙන කට්ටියට මේක මාරම වාසි. මොකද ඔයාලා GB 30 ගොඩක් දුරට මේ ඉතුරු කරගන්න හම්බෙන්නේ නෑ. ඒ කියන්නේ ඉවර කරගන්න හම්බෙන්නේ නෑ, ඉතුරු වෙනවා ගොඩක්. සාමාන්‍යයෙන් GB 28ක් තියන. සාමාන්‍යයෙන් ගොඩක් ඔය ගොඩක් කට්ටිය GB 30 වගේ ඉතුරු වෙනවා. මොකද YouTube, WhatsApp, Facebook විතර යන්නේ ගොඩක් දුරට. ඒ නිසා GB ගොඩක් ඉතුරු වෙනවා. මාසිකව පොඩි ආදායමක් ඔයාලට ආයෙ ලබා ගන්න. ඒ නිසා මේක එක ඕනේ කියලා කමෙන්ට් එකක් දාන්න. මං අනිවාර්යයෙන්ම මේකෙන් රිව්යු එකක් ගේනවා. හරි, අපි යන්න දෙවෙනි වීඩියෝ එකට, දෙවෙනි ඇප් එකට. ඊට පස්සේ ඒකට ඔයාලා කැමති නම් දාන්න ඒක ලොකු රිව්යු එකක් ගේන්න ඕන නම් දෙක ඕනේ කියලා. ඊට පස්සේ මම මේකේ ලොකු රිව්යු එකක් ගේනවා. ඒකේ මේ වගේ ඇප් 10ක් තියෙනවා. ඒ ඇප් 10ටම ඔයාලා කැමති ඇප් එකේ අදාළ අංකය ඔයා කමෙන්ට් එකක් දාන්න. මං ඒ ගැන ලොකු රිව්යු එකක් ගේන්නම්. හරි, අපි යන්න දෙවෙනි ඇප් එකට. මං ගේන දෙවෙනි ඇප් එක තමයි මෙන්න මේක. මෙන්න මේකෙන් අපිට ගන්න පුළුවන් දේ තමයි ෆොටෝ බලලා ඩිස්ක්‍රිප්ෂන් හදලා අපි ඒක සේල් කරන්න පුළුවන්. තව පොඩ්ඩක් කිව්ව ෂෝට් වීඩියෝ වලට ටයිටල් හදලා අන්න ඒ වගේ පොඩි පොඩි වැඩ කරලා ඔයාලට ලොකු ආදායමක් කියන්නේ සාමාන්‍ය දවස් 1000 2000 අන්න ඒ වගේ හොයන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඒ නිසා ඔයාලා මෙන්න මේ ඇප් එකත් හොඳයි ඔයාලට සාමාන්‍ය පාර්ට් ටයිම් ඒ වගේ වැඩ කරන කට්ටියට. ඒ නිසා අනිවාර්යයෙන්ම මේකත් බලන්න. මේකෙන් ඔයාලට හොඳයි කියන්නේ මේකෙන් ඔයාලට ලොකු ආදායමක් ගන්න පුළුවන්. හරියටම කිව්වොත් මේ ජොබ් එක රුපියල් 1000 2000 කියන්නේ ලොකු ගාණක් කියන්නේ දවසකට ඇතිනේ සාමාන්‍යයෙන් ගාණක්. ඒ නිසා ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම මෙන්න මේ වැඩේ කරලා බලන්න. මේක මාරම ලේසි. මේ කරන හැටි YouTube එකේ කට්ටිය දාලා තියෙනවා. මගෙන්ම දැනගන්න ඕන නම් ඔයාලා අනිවාර්යයෙන්ම දෙක ඕනේ කියලා කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ඒකක් තියෙනවා. හරි, ඉතින් ඔයාලා ගොඩක්ම වාසි ෆ්‍රී ටයිම් තියෙන කට්ටිය නම් මාරම වාසි මෙන්න මේ දෙවෙනි ඇප් එක. මොකද මේක ඩිස්ක්‍රිප්ෂන් එක හදන අර chat GPT අන්න ඒ වගේ ඒවල් වලට ගිහලා ඩිස්ක්‍රිප්ෂන් එක හදන්න අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකට එකට 100ක් වුණා හදලා දෙනවා. ඒ නිසා බය වෙන්න දෙයක් නෑ, කිසිම හේතුවක් නෑ. ඔයාලා ෆොටෝ වල ඩිස්ක්‍රිප්ෂන්, ෂෝට් වීඩියෝ වල මේ ටයිටල් අන්න ඒවා ඔයාලට කිසිම ගේමක් නැතුව හදන්න පුළුවන්. ඊට පස්සේ ඒවාට තියෙන ෂෝට් වීඩියෝ පොඩි පොඩි මේ එක ටාස්ක් තියන්නේ ඔය කරලා තවර සල්ලි හොයන්න පුළුවන් මෙන්න මේ ඇප් එකෙන්. ඒ නිසා දැන්ම ඔයා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි, අපි යන්නේ තුන්වෙනි ඇප් එකට. මොන වගේ ඇප් එකක් ඒද ඒක අපි දන්නේ නෑ. දහවෙනි ඇප් එක තමයි මං දැන් තියෙන හොඳම ඇප් එක. ඒකෙන් ඔයාලට හිතා ගන්න බැරි වෙන්න දෙයක් කරගන්න පුළුවන්. හරි, අපි යන්න දහවෙනි ඇප් එක බලන්නම. දැන් අපි යන්න තුන්වෙනි ඇප් එක. හරි, හතරවෙනි ඇප් එක තමයි අපි කවුරුත්ම දන්න Fiverr. Fiverr එකෙන් අපිට ෆොටෝ, වීඩියෝ මාකට් කරලා අපිට රුපියල් ලක්ෂ ගණන් හොයන්න පුළුවන් වෙන වෙබ්සයිට් එකක් Fiverr. ඒ නිසා මේ Fiverr සාමාන්‍යයෙන් ඔයාලට පොඩි තැන ඉඳන් පටන් ගන්න ලොකු තැනට වුණත් යන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි තැන කියන්නේ ලෝ ග්‍රේඩ් ඒ වගේ ඒවා නෙමෙයි. ලෝකෙ ඉන්නවලු දැන් ෆයිල් එක හොදන තැනක් තියෙනවා. බිලියන ගණන් ඉන්න මිනිස්සු, ලක්ෂ ගණන් ඉන්නවා. ඒ නිසා ඔයා පොඩි තැනේ පටන් ගන්න ලොකු තැනට යන්න බලන්න. ෆයිබර් එක හොඳයි. වැඩ කරනවා නම් ෆයිබර් එක හොයන පසු තියෙන එක ෆයිබර් සීරීස් එකේ මම වීඩියෝ දෙකක් ගෙනල්ලා තියෙන්නේ. ඒ වීඩියෝ දෙකත් ඔයාලා අනිවාර්යෙන් බලන්න. ඇකවුන්ට් එකක් හදන හැටි, පළවෙනි මේ ගිග් එක දාන හැටි, අන්න ඒ වගේ පොඩි පොඩි වීඩියෝ ගෙනල්ලා තිනවා. අනිවාර්යෙන් ඒ දෙක බලලා ෆයිබර් කියන ඔයා පොඩි ඉගෙනගෙන අනිවාර්යෙන් ෆයිබර් කරන්න ඒක නම් ගොඩ යන්න පුළුවන්. මං අත්දැකීමෙන් කියන්නේ අනිවාර්යෙන්. ඒ නිසා ඒකේ මං ගන්න පුළුවන් ෆයිබර් වලින් අනිවාර්යෙන් ෆයිබර් ඇප් එකේ හරි වෙබ් එකෙන් හරි ගිහිල්ලා රෙජිස්ටර් වෙලා ගේමක් ගන්න පුළුවන්. හරි. අපි යන් දැන් පස්වෙනි ඇප් එක ගැන. මොකද්ද මම මේ පස්වෙනි ඇප් එක කොහොමද මේ හදාගන්නේ? හරියට මේ කියන්නේ දැනගන්න ඕන නම් අනිවාර්යෙන්ම ඔයාලා මං කිව්වා වගේ අංකේ කමෙන්ට් එකක් දාන්න, මේ අංකේ ඕන, මේ අංකේ ඕනේ. ඊට පස්සේ මං වැඩියෙන්ම තියෙන අංකේ දැන් ඔය එතන පහ ඕනේ කියලා හැමෝම වගේ. අන්න එතකොට තමයි අන්න ඒක තමයි මුලින්ම ගේන්නේ. ඊට පස්සේ අඩු වෙන එක තමයි මං වීඩියෝ එක ගේන්නේ. හරි. අපි යන් කොහොමද පස්වෙනි ඇප් එකේ මොනවද ගන්න තියෙන්නේ? අන්න ඒ වගේ. අන්න එක බලන්න අපි යන්. පස්වෙනි ඇප් එක තමයි මෙන්න මේ කියන්නේ. මේ කවුරුත් දන්නවා. මේ ගැන Facebook. හරි. Facebook එක දැනගන්න තියෙන්නේ ඔයා කැමති ඔයාගේ ෆොටෝ නැත්තම් ඔයා කරන වැඩක ෆොටෝ වීඩියෝ දාලා ඔයාට අන්න ඒ වෙනකොට ඔයාට බැලුවොත් යන්න පුළුවන් Facebook වෙනවා. ඔයාලා දාන ස්ටෝරියක් හෝ වේවා, ෆොටෝ එකක්, වීඩියෝ එකක් හරි අන්න ඒ වෙනකොට ඔයාලට වීව්ස් ලයික් බලක් ගන්න ගන්න ඔයාලට සල්ලි හොයන්න පුළුවන් Facebook එකෙන්. හරි. Facebook monetization ගන්න හැටි කොහොමද ඇකවුන්ට් එක ක්‍රියේට් කරන්නේ, අන්න ඒ වගේ පොඩි පොඩි වීඩියෝ ඔයාලට ඕන නම් අන්න මට කමෙන්ට් එකක් දාන්න මං ඔයාලට අනිවාර්යෙන්ම ඒක කියනවා. හරිද? ඔයාලා දැන් මං Facebook ගන්න පුළුවන් කියලා කිව්වනේ. ඒක ඔයාලට වෙන අයගේ YouTube video වලින් හරි බලන්න පුළුවන් මේ සර්ච් කරලා. හරි. අපි දැන් යන් කොහොමද හයවෙනි වීඩියෝ එක, ඒ කියන්නේ හයවෙනි ඇප් එක කොහොමද හයවෙනි ඇප් එකේ මොනවද කරන්න පුළුවන්, මොනවද වෙන්නේ, අන්න ඒ වගේ ඒවා දැනගන්න අපි යන් හයවෙනි ඇප් එකට. හයවෙනි එක තමයි අපි කවුරුත් දන්න Chat GPT. Chat GPT අපිට ගන්න පුළුවන් දේවල් තමයි අපිට පුළුවන් AI video, AI photo හදලා අපිට පුළුවන් ෆයිබර් වල සේල් දාන්න. ෆයිබර් වල Upwork වගේ වෙබ්සයිට් වල අපිට පුළුවන් සේල් දාන්න. ඒ සේල් දාන එක මට පුළුවන් අනිවාර්යෙන් මාසෙක ලොකු ගාණක් ඔයාලට හොයන්න. ඒ නිසා අනිවාර්යෙන්ම Chat GPT කියන්නේ AI. දැන් ඉස්සරහට AI වැඩි. ඒ නිසා අනිවාර්යෙන්ම Chat GPT download කරගෙන ඔයාගේ ෆොටෝ හරි වීඩියෝ හරි තියෙනවා නම් අනිවාර්යෙන් දාලා අනිවාර්යෙන් මාසෙට කීයක් හරි හොයන්න පුළුවන් Chat GPT වලින්. YouTube එකේ ගොඩක් අය ඉන්නවා Chat GPT ගැන වීඩියෝ දාන. ඒ නිසා ඒගොල්ලන් හරි බලන්න, නැත්නම් මගේ මට කමෙන්ට් එකක් දාන්න මං කියලා දෙන්නම්. හරි, අපි දැන් යන් හත්වෙනි එකට මොකද්ද හත්වෙනි එක කියලා බලන්න. හයවෙනි එක නම් ගොඩක් හොඳ Chat GPT. මොකද මාත් කරනවා ඒක. ඒ නිසා ලොකු දෙයක් කරන්න පුළුවන් මේ Chat GPT එක. ඔය අනිවාර්යෙන් Chat GPT download කරන් අන්න ඒ වැඩේ කරගන්න. ඒක තමයි අපි කවුරුත් දන්න Canva. Canva ගැන අපිට ගන්න පුළුවන් දේවල් තමයි Chat GPT වගේ තමයි. අපිට පුළුවන් Canva එකෙන් අපිට හදන්න පුළුවන් thumbnail අන්න ඒ වගේ පෝස්ට් අරන් ඒවා හදලා අපිට ඒක පුළුවන් Fiverr තව පුළුවන් Upwork, Amazon අන්න ඒ වගේ වෙබ්සයිට් වල අපි සේල් දාන්න. ඒ සේල් දාන එක අපිට පුළුවන් මාසෙට ලොකු ගාණක් එකතු කරන්න. Canva ඒකෙන් ලොකු දෙයක් කරන්නත් නෑ, පොඩි පොඩි සිම්පල් වැඩ තියෙන්නේ. Canva මං එක වීඩියෝ කරලා තියෙනවා, අන්න ඒක අනිවාර්යෙන් බලන්න ඔයාලා. ඒ කියන්නේ Fiverr එකටත් ගැලපෙන්න Fiverr series එක තමයි Fiverr ගැන වැඩ තියෙන්නේ. ඒ නිසා නා Canva එක වීඩියෝ එකක් ඇති අනිවාර්යෙන් ඒකත් බලන්න. ඒ කියන්නේ ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්, ඒකත් thumbnail හදන්න පුළුවන්, ඔක්කොම ඔයාලට හරියනවා. ඒ නිසා අනිවාර්යෙන් මේ වීඩියෝ බලලා මේ Canva ගැන පොඩ්ඩක් ඉගෙනගෙන Canva වලින් Fiverr වලට වැඩ දාලා ඒකෙන් මාසෙ කීයක් හරි ගන්න පුළුවන්. හරි, අපි යන් දැන් අටවෙනි වීඩියෝ එක නෙමෙයි ඇප් එකට. හරි, අපි දැන් යන් අටවෙනි ඇප් එකට. Let's go to අටවෙනි ඇප් එකට. හරි, අටවෙනි එක තමයි TikTok. TikTok එකෙන් අපිට පුළුවන් අපි දාන වීඩියෝ පෝස්ට් අන්න ඒවට සල්ලි හම්බ කරගන්න කොහොමද කියලා දැනගන්න පුළුවන්. ඔයාලට YouTube එකට සර්ච් කරලා බලනවා නම් කොහොමද TikTok එකෙන් සල්ලි හොයන්නේ, ඒ සල්ලි හොයලා කොහොමද බෑන්ක් එකට දාගන්නේ, අන්න ඒ වගේ පොඩි පොඩි වීඩියෝ අනිවාර්යයෙන්ම තියෙනවා YouTube වල. ඒ නිසා TikTok එකෙන් සල්ලි හොයන්න කැමති කට්ටිය අනිවාර්යයෙන්ම YouTube එකේ අනිත් කට්ටියගේ වීඩියෝ බලන්න, මොකද තාම මම ඒක දාලා නෑ. ඒ නිසා අනිවාර්යයෙන්ම බලලා ඒකනොත් ඔයාලට මේ සල්ලි හොයාගන්න පුළුවන්. හරි, අපි දැන් යන්න නවවෙනි වීඩියෝ එකට. නෙමෙයි, නවවෙනි ඇප් එකට. හරි, අපි දැන් යන්න නවවෙනි ඇප් එක මොකද්ද කියලා බලලා ඒ ගැන කතා කරන එක තමයි ඔයාලා කවුරුත් දන්න, ඔයාලා දැන් මේ වීඩියෝ එක බලන YouTube. YouTube වලින් සෑහෙන ගාණක් හොයන්න පුළුවන් හරියට වැඩේ කරොත්. මාත් මේ ගාන හොයන්න තාම මේ යන්නේ සබ්ස්ක්‍රයිබ් එකතු කරගෙන වීව්ස් එකතු කරගෙන. ඒ නිසා. බලන්න මට පොඩි සපෝට් එකක් දෙන්න. මමත් ඔයාලට අනිවාර්යෙන් සපෝට් කරනවා. හරි, YouTube ගැන සල්ලි හෙව්වොත් අනිවාර්යෙන් ඔයාලා දාන ඒ කන්ටෙන්ට් එක අනුව තමයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට වීව්ස් හොඳ ගාණක් එනවා නම් ඔයාලට සල්ලි හම්බ ගන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබ් හොඳට එනවා නම් අන්න එහෙම සබ්ස්ක්‍රයිබ් 1000 මොනිටයිසේෂන් අපි හදාගන්නවා. සබ්ස්ක්‍රයිබ් 1000යි වොච් ටයිම් 4000ක් හදාගෙන ඊට පස්සේ තමයි අපිට පුළුවන් YouTube එකෙන් සල්ලි හොයන්න. හරි, අපි දැන් යන් 10 වෙනි එකට. 10 වෙනි එක තීරණය ගන්න මම නෙමෙයි. 10 වෙනි එක තීරණය ගන්න ඔයා. 10 වෙනි එක තමයි මං කිව්ව හොඳම කියලා. ඒ 10 වෙනි එක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාට හිතේ තියෙන හොඳම ඇප් එක. හරි, අපි දැන් බලමු කාගේද හොඳම ඇප් එක තියෙන්නේ. ඒ ඇප් එක අපි අනිවාර්යෙන්ම පළවෙනි රිව්යු කරන්න මේ 10 වෙනි ඇප් එක හොඳම ඇප් එක. ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තියෙන ඇප් එක. හරි, අපි බලමු. ඔව්, කවුද මොනවද වැඩිපුර දාන ඇප්? හරි, අපි බලමු 10 වෙනියට අපි කතා කරන්නේ මොකද්ද කියලා. හරි, මෙතෙන් එන වීඩියෝ එක එන්ඩ් කරනවා. මම ඔයාලට කියන්න තියෙන දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මොකද්ද තව තියෙන ඇප් ඔයාලා හිතන මේකේ සල්ලි හම්බ කරන්න බෑ කියන ඇප්, ඒ කියන්නේ මම කිව්වේ ඒ සල්ලි හම්බ ගන්න බෑ කියන ඇප් පුළුවන් නම් දාන්න කමෙන්ට් එකට. ඒ කියන්නේ මාත් දන්නේ නැති දේ තියෙනවා ඔයාලා ඉගෙන ගන්න ඒකයි. හරි, අපි දැන් යන්නේ මම දැන් වීඩියෝ එක එන්ඩ් කරනවා. හරි, අපි ඊළඟ වීඩියෝ එකකින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනවා. එතකන් ගියා..